ජ්‍යොතිෂ වේදයන් සහ මූලික දැනුම ඇති අය වෙනුවෙන් ග්‍රහ අපල සඳහා ශාන්ති කර්ම සහ පිළිවෙත් නියම කිරීම පිළිබඳ එක් දින වැඩමුළුව 2025 නොවැම්බර් 8 වන සෙනසුරාදා උදෑසන 8:30 සිට සවස 4:30 දක්වා ගාල්ල විද්‍යාලෝක පිරිවෙනේදී පැවැත්වේ. ඔබ පලාඵල ප්‍රකාශ කිරීමට කොතෙක් දක්ෂ වුවද හඳහනක් පරීක්ෂා කර එහි යම් අපලයක් හෝ ග්‍රහ දෝෂයක් පවතී නම් එයට යෙදිය යුතු පිළිවෙත් පිළිබඳව ඉදිරිපත් කළ නොහැකි නම් ඔබ නියම කරන පිළිවෙත් වලින් ජම්මියාට නිසි ඵල නොලැබෙනු ඇත. ඔබගේ පලාඵලයෙන් ප්‍රයෝජනයක්ද නැත. එයට විසඳුමක් ලෙස සිදු කරන ග්‍රහ අපල සඳහා ශාන්ති කර්ම සහ පිළිවෙත් නියම කිරීම පිළිබඳ එක් දින වැඩමුළුවට 2025 නොවැම්බර් මස 8 වන සෙනසුරාදා උදෑසන 8:30ත් සවස 4:30ත් අතර ගාල්ල විද්‍යාලෝක පිරිවෙනට පැමිණ සහභාගී වන්නට ඔබටත් ආරාධනා. අය කිරීම රුපියල් 3000ක් පමණයි. මෙහෙයවීම දේශපුත්‍ර දේශාභිමානී ජ්‍යොතිෂ වේදී වාස්තු විද්‍යා උපදේශක ත්‍රිපිටක වේදී ධර්මාචාර්ය විශ්‍රාමික රණවිරු සුනිල් මුණසිංහ මහතා. ජ්‍යොති.